මිනිස් ආත්මයක් ලබා ගැනීම කන කැස්බෑපා වියසිදුරකින් අහස බැලීම හා සමාන ඉතාම දුර්ලභ අවස්ථාවක් බව අපේ ජනමහරෙහි අදහසකි. එම අදහස එන්නට ඇත්තේ මිනිස් ආත්මෙහි වැදගත්කම හුවා දැක්වීමට විය හැකි. කෙසේ වුවද අප කවුරුත් වෙහෙසවන්නේ අපට ලැබී ඇති ජීවිතය විඳින්නට විනා විඳවන්නට නොවෙයි. නමුත් කාටත් පොදු එදිනෙදා ජීවිතයේ ඇති නොයෙක් ගැටලුකාරී තත්ත්වයන්ට මුහුණ දීමට සිදුවෙයි. සමහර නොයෙක් දුෂ්කරතා මැද මේ ගැටලු සාර්ථකව විසඳාගෙන ජීවිතයේ ජයගනී. ඒත් සමහරු ප්‍රශ්නවලට විසඳුම ලෙස තෝරාගන්නේ සිය දිවි නසා ගැනීමයි. බලාපොරොත්තුවක් ඉටු නොවීම, බලාපොරොත්තු නොවූ දෙයකට මුහුණ දීමට සිදුවීම ක්ෂණික කෝපයේ ජීවිතය හැරදැමීමට තරම් මානසික කඩාවැටීමක් වන්නේ කොහොමද? මේ ගැන කතා කිරීම කාලීනව සිදුවිය යුතු දෙයකි. කෙනෙකුට තමන්ට විෂාදය හෙවත් මානසික අවපීඩනය තිබෙනවාද යන්න ගැන තමන්ට අවබෝධ කරගත හැකි සරල විදියක් මෙහිදී සටහන් කළ හැකි. මෙහිදී ඔව් පිළිතුර පහක් හෝ ඊට වඩා ගත්තා නම් ඔබ මනෝ වෛද්‍යවරයෙකු හමුවීම වැදගත් බව සලකන්න. එහිදී මෙම ස්වයන් පරීක්ෂණය සඳහා ඔබ ලැබූ ඔව් පිළිතුරු සංඛ්‍යාව වෛද්‍යවරයාට පවසන්න. 1. සුළු කාරණයක් සම්බන්ධයෙන් පවා ඔබ පසුතැවෙනවාද? ඔව් නැත. 2. ඔබ නිතර නිතර හදිසි කෝපයට පත්වනවාද? ඔව් නැත. 3. ඔබට කිසිවෙකු ආදරය නොකරනවා හෝ ඔබව නොසලකා හැර ඇතැයි සිතෙනවාද? ඔව් නැත. 4. ඔබ නිතරම හිසරදයෙන් සහ ශාරීරික වේදනාවකින් හෝ දැවිල්ලකින් පෙළෙනවද? ඔව් නැත. 5. ඔබට සාධාරණ හේතුවක් නැතිව අධික මහන්සියක් හෝ පණ නැති ගතියක් දැනෙනවද? ඔව් නැත. 6. ළඟදී ඔබේ ශරීරයේ බර අඩු වුණාද? ඔව් නැත. 7. ඔබට ඔබේ අධ්‍යාපන කටයුතු, රැකියාව, ගේදොර වැඩපොළ කිරීමට ඇති උනන්දුව අඩු වෙලාද? ඔව් නැත. 8. රාත්‍රියට නිින්දට යාමේ අපහසුවක් පවතීද? ඔව් නැත. 9. හේතුවක් නැතිව ඔබට දුකක් දැනෙනවද? ඔව් නැත. 10. ඔබ ළඟදී සියදිවි හානි කර ගැනීමට සිතුවාද? ඔව් නැත. දිනපතා අලුත්ම පුවත් දැන ගැනීමට පහත බටන් එක ක්ලික් කර අපව subscribe කරන්න. ඒ වගේම කුඩා සීනුව එබුවොත් අලුත් වීඩියෝ දාපු ගමන් ඔබට දැනගන්නටත් පුළුවන්.